ශ්‍රී ලංකාවේ ඔන්ලයින් පන්ති කලාවේ දැවැන්ත පෙරලියක් ඇති කළ වසර ගණනාවක විශිෂ්ට ප්‍රතිඵල සමග උසස් පෙළ සිසුන් සරසවිගත කළ ප්‍රවීණ ICT දේශක dinith සර්ගේ 6, 7, 8, 9 සහ සාමාන්‍ය පෙළ සිසුන් සඳහා නව පන්ති මාලාවක් ඔන්ලයින් Zoom තාක්ෂණය ඔස්සේ මැයි මුල සිට ආරම්භේ. සියලු පන්තිවල විෂය නිර්දේශය මුල සිට ආවරණය කෙරෙන අතර මැයි 15 වන දිනට පෙර ලියාපදිංචි වන සිසුන් සඳහා මැයි මාස සම්පූර්ණයෙන්ම නොමිලේ සම්බන්ධ විය හැක. ලියාපදිංචි වීම සඳහා ඔබේ දරුවාගේ සම්පූර්ණ නම, ඉගෙනුම ලබන වසර සහ ලිපිනය 076 251 41 61ට WhatsApp කරන්න. dinith සර්ගේ ඔන්ලයින් පන්තිය සඳහා සම්බන්ධ වන සිසුන් වෙනුවෙන් දිවයිනේ ප්‍රවීණ දේශකවරුන් හා කතිකාචාර්යවරුන් මෙහෙවන motivation program, leadership training program, exam training program සඳහා සෑම මාසකම නොමිලේ සහභාගී විය හැක. ශ්‍රී ලංකාවේ වැඩිම සිසුන් පිරිසක් සහභාගී වන නව පරපුරේ සුඳුරුතම ගුරුවරයාගේ තොරතුරු තාක්ෂණ පන්තිය හා ඔබත් අදම එකතු වන්න.